සුබදේශක් කියලා අපේ YouTube channel එකට ඔයාලට සතුටින් පිළිගන්නවා. ජෝල අදරගෙන ඔයාලා හැමෝටම අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් තවත් සුප්‍රීම online job website එක. ඉතින් ඔයාලා දැම්ම අපේ YouTube channel එක subscribe කරන්න. subscribe button එකට හැපැතින් මතු notification bell එක මතු ඔල්ක තියාගන්න. එතකොට අපේ YouTube channel එකේ තාක්ෂණික ඉමණ videos වල notification මාර්ගෙ ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මතක් කරලා මේ බලන video like එකක් දාන්න. එහෙනම් ජොම අද video එකට. website එකේ link එක video වල description එක හොක message දාලා තිනවා. අනේ link එක හරහා දැන් ඔයාලා website එකට එන්න. යාළුවනේ ඔයාලා website එකට ආවම website එක බලා ගන්න පුළුවන් මේ විදිහට. right. ඔයාලට බලා ගන්න පුළුවන් මේක තියෙනවා please input your email කියලා. මෙතන ඔයාගේ නිවැරදි Gmail address එක දෙන්න. please enter the login password කියන තැනට ඔයාලා කැමති password එක දෙන්න. Gmail එකේ password වෙන්න ඕනේ නැහැ. please confirm your password කියන තැන ඔයාලා මෙතන දෙන password නැවත මෙතන type කරන්න confirm කරගන්න. මෙතන transaction password type කරන්න. මම නම් කියන්නේ මේ තුනටම ඔයාලා එකම password type කරනවා. ඔයාලා මතක තියාගන්න ලේසි. refer code එකත් මේක type කරලා register now කියන button එක touch කරන්න. ඉෂාලුනල් account එක හදලා ඉවර නම් ඔයාලා හදාගත්ත account එකේ Gmail එකයි password එකයි මේ right key එක දීලා මේ login in now කියන button එක touch කරන්න. ඉෂාලුනල් website එකට ආවම website එක බලා ගන්න පුළුවන් මේ විදිහට. right. දැන් අපි කතා කරමු මේ website එක හරහා කොහොමද මුදල් උපයන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් website එකට ආවම website එකේ මෙතන තියෙන company profile එක මේ company profile එකේ touch කරන්න. ඉෂාලුනල් මේ විදිහට මෙයාලා company profile එක අපිට බලා ගන්න පුළුවන්. right. මේ විදිහට විස්තරාත්මකව බලා ගන්න පුළුවන්. අපි මෙතනින් back වෙමු. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන මේ විදිහට rule කියලා. මේ rule කියන එක touch කරන්න. දැන් ඔයාලට බලන්න පුළුවන් යාළුවගේ ප්‍රොෆිට් එක මේ විදිහට විස්තරාත්මකව තියෙනවා. right. මෙතන තුවා බෑක් වෙන්න. දැන් ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට යාළුවගේ notice එකක් යනවා මෙතන. right. මේ විදිහට යාළුවගේ packages මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් VIP packages. right. පහළට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපිට කැමති නම් යාළුවගේ application එක download කරගන්න පුළුවන්. right. ඉතින් මෙතන අපිට commission notification ටික මෙතන බලා ගන්න පුළුවන්. right. දැන් අපි කතා කරමු මේ website එක හරහා මුදල් උපයන්නේ කොහොමද කියලා. මේ website හරහා මුදල් උපයන්නේ මේ website එකට අපි යම්කිසි deposit එකක් දාන්න ඕනේ. ඒකට ඔයාලා කරන්න තියෙන්නේ මෙතන මේ recharge කියන button එක touch කරන්න. right. දැන් යාළුවා මෙතනින් ඔයාලා මේ wallet address එක මෙතනින් copy කරලා දැන් ඔයාලගේ wallet එකට යන්න. යාළුවා මම මෙතන මගේ wallet එකට ආවා. right. මම මෙතන send වලට යනවා. දැන් මම මෙතන USD touch කරනවා. දැන් මෙතන මම wallet address paste කරනවා. දැන් මෙතන මම USD දෙකක් type කරනවා. දැන් මෙතන මම continue කරනවා. දැන් යාළුවා මේක මේ විදිහට transaction එක මම මෙතන මේ විදිහට confirm කරනවා. යාළුවා මම transaction කරා මම මේ විදිහට USD touch කරනවා. right. මේ විදිහට බලනවා transaction එක send වෙලා තියෙන්නේ. මේ විදිහට බලා ගන්න පුළුවන් ඔන්න transaction එක ඔන්න මේ time එකත් එක්ක ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න ඔන්න complete ලා තියෙන්නේ. දැන් මම මෙතනින් back වෙලා නැවත website එකට යනවා. ඊළඟ මෙතන මම submit touch කරනවා. ඔයාලට බලන්න පුළුවන් order එක submitted කියලා වැටෙනවා. ඔන්න balance එක වැඩි වීමක් වුණා. right. මේ විදිහට බලන්න පුළුවන් ඔයාලා මෙතන විස්තරාත්මකව team earning rest day නේ මේ විදිහට අපිට විස්තරාත්මකව බලා ගන්න පුළුවන් මෙතන. මෙතන යාළුවෝ තව buttons කීපයක් තියෙනවා අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. right. ඊළඟට දැන් අපි කතා කරමු කොහොමද website හරහා මුදල් උපයන්නේ කියලා. ඉතින් website එක වලට බලා ගන්න පුළුවන් මේ විදිහට VIP package එකක් තියෙන මේ package එක touch කරන්න. දැන් යාළුවා මේකේ orders තියෙනවා මේ order එකක් උඩ touch කරන්න. touch කරාම මේ විදිහට process වෙනවා. දැන් යාළුවා මේක submit කරන්න. ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට ඔන්න order එක අපි submit කරා. ඒ විදිහට අපිට order submit කරලා තමයි අපිට මේ හරහා මුදල් උපයන්න තියෙන්නේ. මේ විදිහට අපිට order submit කරන්න තියෙන්නේ. යාළුවනේ දැන් මම මේ විදිහට මෙතනින් tasks එනවා. tasks වල මේ විදිහට බලන්න පුළුවන් අපි complete කරපු tasks ටික. right. මේ විදිහට අපි team කියන එක ගමු. team ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන්. අපේ referral link එක අපිට මෙතනින් copy කරගන්න පුළුවන්. copy successfully. අපේ referral code එක අපිට මෙතනින් copy කරගන්න පුළුවන්. copy successfully. ඒ හරහා අපේ යාළුවන්ව මේ website එකට සම්බන්ධ කරලා අපිට යාළුවෝ හරහා මුදල් උපයන්න පුළුවන්. team size, team recharge, team withdraw, new team, number first recharge, number first withdraw බලා ගන්න පුළුවන්. details බලා ගන්න පුළුවන්. refer reward details බලා ගන්න පුළුවන්. team A, team B, team C විදිහට අපිට details ටික බලා ගන්න පුළුවන්. right. VIP ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට VIP areas ටික මේ විදිහට විස්තරාත්මකව අපිට බලා ගන්න පුළුවන්. right. ඉතින් මේ විදිහට profile option එකට ආවට පස්සේ අපිට මෙතන බලන්න පුළුවන් balance එක දැන් වැඩි වීමක් වෙලා තියෙනවා. දැන් අපි කතා කරමු මේ website එක හරහා දැන් අපි උපය මුදල් දිනවනේ. මේ මුදල් කොහොමද අපේ අතට ලබා ගන්න කියලා දැන් අපි කතා කරමු. ඒකට ඔයාලා මේ home එකට එන්න. home ඇවිල්ලා ඔයාලා මෙතන තියෙන මේ withdrawal කියන button එක touch කරන්න. දැන් withdrawal touch කළා ඔයාලා මෙතන මේ විදිහට submit button එක touch කරන්න. දැන් ඔයාලා මෙතන add withdrawal method touch කරන්න. දැන් ඔයාලා withdrawal මෙතන information විදියට USDT TRX visual address එක copy කරන් එන්න. ඊළඟ මම wallet එකට ආවම මෙතන USDT touch කරනවා. දැන් මම මෙතන receive touch කරනවා. දැන් මෙතන මම wallet address එක copy කරලා නැවත website එකට යනවා. මෙතනින් back වෙලා. ඊළඟ මම මෙතන wallet address එක copy paste කරනවා. දැන් මෙතන මම transaction password type කරනවා. ඊළඟ මෙතන මම submit touch කරනවා. successful. දැන් මෙතන මම touch කරලා මෙතනින් back වෙනවා. දැන් මම මෙතන මේ amount එක type කරනවා මේ විදිහට. right. මේ විදිහට මම amount එක type කරනවා. right. ඊට පස්සේ මම මෙතන payment password type කරනවා. ඊළඟ දැන් මම මෙතන select withdraw method මෙතන withdraw method එක තෝරනවා. දැන් මෙතන මම submit දෙනවා. ඔයාලට බලන්න පුළුවන් successful. දැන් මම මෙතනින් back වෙලා wallet එකට ගිහලා බලමු මුදල් අපිට ආවද කියලා.
යාළුවෝ වල බලා ගන්න පුළුවන් wallet එකේ වුණ මුදල් අපිට වැඩිවීමක් වෙලා තිනවා. right අපි මෙතන USD touch කරමු. දැන් ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට ඔන්න transfer එක ඔන්න අපි receive වෙලා තියෙන මේ විදිහට බලන්න පුළුවන් විස්තරාත්මක අපි ඔන්න withdraw කරමු මුදල් අපිට ඒ විදිහට අපිට ලැබිලා තිනවා. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් time එකත් එක්ක මේ ඔයාලට බලා ගන්න පුළුවන්. right මම මෙතන මේ විදිහට back වෙලා නැවත website එකට යනවා. යාළුවෝ ඉතින් ඔයාලට මේ විදිහට මේ වෙබ්සයිට් එක කරා මුදල් උපයන්න පටන් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් වගේ යාළුවන්ව රෙෆරල් කරලා ඉතින් ඔයාගේ රෙෆරල් ලින්ක් එක මෙතන කොපි කරගෙන රෙෆරල් කෝඩ් එකත් ඔයාලට කොපි කරගෙන ඉතින් මේ විදිහට යාළුවන්ව ඔයාලට රෙෆර් කරලා යාළුවෝ හරහා මුදල් උපයන්න පුළුවන්. ඒ විදිහට ඩිපොසිට් එකක් දාලා ඔයාලට ඒ විදිහට පැකේජ් එකක් බයි කරලා වැඩ කරගන්න පුළුවන්. ඔයාලට කැමති විදිහට වෙබ්සයිට් වැඩ කරන්න පුළුවන්. ඉතින් මම ඩිපොසිට් වල කරන්න කියලා කියන්නේ නැහැ. ඔයාලට කැමති නම් ඩිපොසිට් කරන්න පුළුවන්. ඒක ඔයාලගේ වැඩ. ඉතින් ඔන්න සයිට් එක ගැන මම රිවිව් කරා. ඉතින් ඔයාලට කැමති නම් මේ සයිට් එකේ වැඩ කරන්න පටන් ගන්න පුළුවන්. යාළුවෝ මම හිතනවා අද වීඩියෝ එක ඔයාලා හැමෝටම වැදගත් වෙන්න ඇති කියලා. අපි තවත් වීඩියෝ එකකින් හමුවෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්. ජය වේවා.